ඉතින් කොහොමද හැමෝට ඕන ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්න ඔයාලගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන් විදියක් ගැන තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් මම මේ කියලා දෙන විදිහට ඔයාලා වැඩි කරගත්තොත් ඔයාගේ ෆෝන් එකේ දැන් දෙන ඉන්ටර්නෙට් ස්පීඩ් එකට වඩා අනිවාර්යයෙන්ම ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඒක කොහොමද කියලා අද වීඩියෝ එකේදී කතා කරන්න. ඇත්තටම පොඩි වැඩක් කරන්න තියෙන්නේ. හරි ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා කතා කරන්න කොහොමද මේ විදිහට ඔයාලගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි කරලා හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. හරි ඉතින් ඔයාලට මේ වැඩේ කරනවා නම් ඔය ෆෝන් එකට පොඩි app එකක් දාගන්න වෙනවා. ඉතින් app එක දාගත්තා කියලා කියන්නේ අනිවාර්යෙන්ම ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ app එක ඔයාගේ ෆෝන් එකට දාගත්තා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. app එක දාගත්තොත් අනිවාර්යෙන්ම ඔයාලට ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් කොහොමද මොකක්ද app එක කියලා දැන් මම කතා කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ Play Store app එක open කරගන්න. ඉතින් ඔයා iPhone එකක් use කරනවා නම් මම දන්නේ iPhone වලට මේ app එක තියෙනවද කියලා ඔයාලට පොඩ්ඩක් බලන්න පුළුවන්. ඔයා Android phone එකක් use කරනවා නම් ඔයාලට පුළුවන් Play Store app එක open කරගන්න. හරි ඉතින් Play Store app එක open කරගෙන ඒකේ search bar එකේ ඔයාලට පුළුවන් 111 කියලා පොඩි search එකක් දාගන්න. හරි ඉතින් මේ විදිහට search එකක් දාගත්ත පස්සේ මෙන්න මේ වගේ app එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක තමයි app එක. හරි ඉතින් ඔයාලට පුළුවන් මේ app එක ඔයාගේ phone එකට download කරගන්න. හරි ඉතින් app එක download කරගත්තට පස්සේ app එක use කරලා මම කියන්නම් කොහොමද internet speed එක වැඩි කරගන්නේ කියලා. හරි ඉතින් app එක open කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ මේ විදිහට permission ටිකක් ඉල්ලයි. ඔයාලට පුළුවන් මේ විල්ලේ permission ටික දෙන්න. දැන් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා next කියලා එකක් පෙන්නනවා. ඔයාලට පුළුවන් මේක touch කරගන්න. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා accept කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒකත් මේ විදිහට touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මේ කොහොමවත් මෙතනදී පුළුවන් මේ okay කියන එක touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් මේ දැන් මෙතන බලා ගන්න පුළුවන් නම් මෙන්න මේ වගේ ටික් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ ටික් එක මේ විතර ඔන් කරගන්න. හරි ඉතින් මේක ඔන් කරනකොට තාම මොනවා හරි VPN එකක් වගේ download කරන්න ඉල්ලුවොත් ඉතින් ඒකත් ඔයාලට එතනින් download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට download කරගත්තට පස්සේ මේක මේ විදිහට connect වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. හරි දැන් ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන VPN කියලා ඔයාගේ phone එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒත් එක්කම ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ කලින් තිබ්බ internet speed එකට වඩා internet speed එකක් ඇවිල්ලා තිනවා. හරි ඉතින් මම ඒකේ විදිහට disconnect කරලා දැන් මම පෙන්නන්නම් මගේ මේ තියෙන internet speed එක YouTube app එකට ගිහිල්ලා ඇත්තටම කොහොමද YouTube video play කරොත් බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි දැන් මම මේ විතර YouTube ගන්නේ මම අර විදිහට අතනින් ඒක ඩිස්කනෙක්ට් කරලා ඉතින් ඊට පස්සේ මම මේක කනෙක්ට් කරලා පෙන්නන්නම් කොහොමද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි කොහොමවත් මම මේ විතර වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්න. ඉතින් වීඩියෝ එක ටච් කරගත්තා. අද වීඩියෝ එක කතා කරන්නේ මම මේ YouTube තමයි කොහොමද ඩිසයින් කරේ කියලා. නම් කොහොමද අපි වැඩේ කරේ කියලා. මුලින්ම කියනවා මම මෙතන step by step වැඩේ කරේ. හරි ඉතින් දැන් මම මේ app එක කනෙක්ට් කරලා ගිහිල්ලා පෙන්නන්නම් කොහොමද මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මේ විතර මේ VPN එක on කරගන්න. හරි ඉතින් මම මෙන්න මේ විතර දැන් VPN එක on කරගත්තා. ඊට පස්සේ මම දැන් පෙන්නන්නම් කොහොමද මේකේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි ඉතින් මම මේ විතර YouTube එක open කරගන්න. ඊට පස්සේ මම ඔයාලට වීඩියෝ ප්ලේ කරලා පෙන්නන්නම් කොහොමද මේකේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි ඉස්සෙල්ලා මම කලින් විතර මෙන්න මේ search bar එකේ මගේ අනිත් channel එකේ නම් මේ විතර search එකක් දාගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වුණා කලින්ට වඩා මේ ඉක්මනින් සර්ච් වුණා. ඉතින් මම මේක වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්න. ඉතින් කොහොමද අපිට ඕනේ අද වීඩියෝ එක කතා කරන්නේ මම මේ වීඩියෝ තමයි කොහොමද ඩිසයින් කරේ කියලා. ඉතින් මට කියනවා මම මේ thumbnail එක ඩිසයින් කරේ මොබයිල් ෆෝන් එකේ. ඉතින් මම මේ වැඩේ කරේ IP setting. ඉතින් මම දැන් මේ විතර YouTube app එකට ආවේ app එක connect කරලා ඉතින් ඔයාලට පේනවා ඇති කලින්ට වඩා වෙනසක් තියෙනවා. ඉතින් මේ app එක use කරලා ඔයාලට පුළුවන් internet speed එක වැඩි කරගන්න. ඉතින් අනිවාර්යෙන් app එක දාගෙන බලන්න ලොකු වෙනසක් තේරෙයි. ඉතින් ඔයාලට මෙතනදී පුළුවන් download speed එක වගේ දේවල් වැඩි කරගන්න. ඉතින් මේ app එක දාගත්තොත් ඔයාලට ඔයාගේ phone එකේ internet speed එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ලොකුට මේක ගැන කතා කරන්න කියන්නේ නැහැ. ඉතින් කොහොමද මේක ඔයාගේ phone එකට දාගෙන බලන්න පුළුවන් කොහොමද මේක internet speed එක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි ඉතින් මේ විතර තමයි app එක බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොමද ඔයාගේ phone එක අනිවාර්යෙන් internet speed එක වැඩි කරගන්න පුළුවන්. හරි එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.